සුබ දවසක් යාළුවනේ. ඉතින් මම අද Arduino Zone අපේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මගේ 3D printer එක ගැන පොඩි overview එකක්. ඉතින් මේ තියෙන්නේ මගේ 3D printer එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ දැනටමත් print එකක් print වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක 12 volt වලින් තමයි මේක වැඩ කරන්නේ. මේ computer power supply එකකින් තමයි විදුලිය සපයලා තියෙන්නේ. ඉතින් මේකට ඔයගොල්ලෝ සපයන්න ඕනේ 3D ink එකක්, ඒ කියන්නේ 3D filament එකක් සපයන්න ඕනේ. ඉතින් දැන් මේ දාලා තියෙන්නේ කහ පාට ABS කියන material එක. ඒක ඔයගොල්ලන්ට පේනවා ඇති මේ නූලක් වගේ මෙහෙම 3D printer එකට ගමන් කරනවා. ඒකට ඔයගොල්ලන්ට මෙතන පේනවා මෙතන stepper motor එකක් තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ 3D ink එක මේකේ මේ stepper motor එකේ දැතරෝදයක් සහ මෙතන තියෙන තව idler පුලිය කියලා එකක්. idler පුලිය එක හරහා මෙහෙම ගමන් කරලා මෙතන යටින් ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ heat pipe එකට ගමන් කරනවා. මේ මැද තියෙන්නේ heat pipe එක. ඒක ඇතුලෙන් ගිහිල්ලා තමයි මෙන්න මේ පහළ තියෙන block එකට වැටෙන්නේ. block එකට ගමන් කරනවා. එතකොට මේ block එක heat වෙනවා. මෙන්න මෙතන මේ ඔයගොල්ලෝ රතු පාටින් පේන්නේ heater එක. සුදු පාට වයර් දෙකක් ගිහින් තියෙන්නේ තර්මිස්ටර් එක. ඉතින් ඒකට ගිහින් හීට් වුණාට පස්සේ තමයි පහළට ගමන් කරලා මේ බෙඩ් එකේ 3D print එක print වෙන්නේ. එතකොට මේ තියෙන බෙඩ් එකක් මේකට කියන්නේ හීට් බෙඩ් එක කියලා. මේකත් හීට් වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඔයගොල්ලෝ පේනවා තියෙන ෆෑන් දෙකක් තියෙනවා. මේ නිල් පාට කොටස දාලා තියෙන ෆෑන් එක කියන්නේ part cooling ෆෑන් එක. ඒ කියන්නේ මේ print වෙන එක cool වෙන්න තමයි ඒක තියෙන්නේ. මේ උඩ තියෙන ෆෑන් එකෙන් කරන්නේ ඒකට කියන්නේ hot and cooling fan කියන එක. ඉතින් ඒකෙන් කරන්නේ මේ heat වෙන කොටස hot end එක කියලා කියන්නේ. මේ hot end එක cool කරන්න තමයි ඒක තියෙන්නේ. ඉතින් gold color එකෙන් තියෙන gold පාටින් තියෙන්නේ ඒ කොටසට කියන්නේ extruder එක කියලා. ඒකෙන් කරන්නේ මේ ink එක hot end එකට තල්ලු කරන දෙන එක තමයි කරන්නේ. ඒක කරන්නේ මේ මෙතන තියෙන මේ stepper motor එක. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා x axis එකේ motor එක. මේ තියෙන x axis එක මේක. එතකොට මේ කොටසට තමයි කියන්නේ මේ කොටසට කියන්නේ x carriage එක කියලා. ඉතින් මේ ඒකේ wheel තුනකින් තමයි ඒක වැඩ කරන්නේ. ඔයගොල්ලෝ කියනවා ඇති. මෙතන උඩ එක wheel එකක් තියෙනවා. පහලින් තව කහ පාට wheel දෙකක් තියෙනවා. එතකොට y axis එක කියන්නේ මේකට. මෙතන මේ තියෙන axis එක මේ අතර ගමන් කරන බෙඩ් එක යන්නේ y axis එකේ. ඉතින් ඒක රන් කරන motor එක තමයි මෙතන මේ තියෙන මේ stepper motor එක. එතකොට z axis එක මේ උස අතර තියෙන එක මේක මේ axis එක. ඉතින් ඒක drive කරන motor එක තමයි මේ මෙතන තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ motor එක. ඊට අමතරව මේකේ display එකකුත් තියෙනවා. මේ display එකේ පෙන්වන දේවල් තමයි මෙතන පෙන්වන්නේ මේ hot end එක කියන එක. hot end එකේ temperature එක පෙන්වන්නේ 241ක් දැනට තියෙනවා temperature එක celsius. මෙතන පෙන්වන්නේ heat bed එක කියන එක. bed එක ඒකේ celsius 90ක් පෙන්වනවා මෙතන. ඒක 90කට රත් වෙලා තියෙන hot end එක 240කට රත් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ part cooling fan එක. ඒක 150ක speed එකකට කැරකෙන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලෝ පේන x කියලා තියෙන තැන 63 කියන්නේ මේ x එකේ coordinate එක තියෙන තැන, y තියෙන තැන, z එක මිලිමීටර 1.75ක් උසට ගිහින් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒතර මෙතන තියෙනවා මේ ස්පීඩ් ඒ කියන්නේ ස්පීඩ් එක මේක 100ක ස්පීඩ් එකෙන් වැඩ කරන්නේ. එතකොට මෙතන අපිට ටයිම් එක පෙන්නනවා. මෙතන මේ බාර් එක progress bar එක පෙන්නනවා. එතකොට මෙතන මේ memory card එකක් සලකුණක් තියෙන්නේ. අපි memory card එක මෙතන plug කරලා තමයි මේක print කරන්නේ. පහළ ඔයගොල්ලෝ පෙන්නනවා මේ අපි print කරන file එකේ නම. ඉතින් මේ තියෙන්නේ display එක. ඔයගොල්ලන්ට මේ මෙතන knob එකක් තියෙනවා. මේ knob එකෙන් print වෙන වෙලාවේදී මේක ස්පීඩ් එක වෙනස් කරන්න පුළුවන්. බසර් එකක් තියෙනවා. emergency switch එකක් තියෙනවා. මෙතන potentiometer එකක් තියෙනවා. මේ LCD එකේ brightness එක හදන්න. ඉතින් මේක මෙන්න මේ කොටස තමයි මේකේ සම්පූර්ණ වැඩ කරන්නේ මේ කොටසෙන්. මේක MKS Gen L V2.1 කියන එක. මේක 3D printers වලට එන control board එකක්. ඉතින් මේකේ ඇත්තටම Arduino Mega එකේ තියෙන chip එක තමයි තියෙන්නේ. මේ මෙතන තියෙන chip එක. මෙන්න මෙතන. ඔයාලට පේනවාද මෙතන chip එක තියෙන්නේ.
ඒ වගේම අපි මේ මැෂින් එකේ ස්ටෙපර් මෝටර්ස් හතරක් තියෙනවානේ X Y Z ඒ වගේම extrude එක. එතකොට මේ හතරට ස්ටෙපර් ඩ්‍රයිවර්ස් හතරක් වෙනම මෙතන තියෙනවා. මේ රතු පාටින් පේන්නේ ස්ටෙපර් ඩ්‍රයිවර්ස් හතර. එතකොට ටෙම්පරේචර් සෙන්සර්ස් දෙකක් තියෙනවා අපේ hot end එක print වෙන hot end එකටයි bed එකටයි. ඉතින් ඒවත් මේකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ වගේම මේ ඔයගොල්ලෝ පේනවා ඇති මේ X අක්ෂය මේ පටන් ගන්න තැන මෙතන end stop එකක් තියෙනවා. ඒතර Y එකටයි Z එකට මේ තියෙන Z එක මෙතන තියෙනවා Y එකේ end stop එක. ඉතින් end stop තුනකුත් තියෙනවා මේකට. ඒ වයින් කරන්නේ මේ 3D printer එක print කරන්න කලින් print එකක් කරන්න කලින් මුල් අවස්ථාවට ගන්න. ඒ කියන්නේ home එකට ගන්න. ඒකට home එක කියලා කියන්නේ මුල් අවස්ථාවට. ඉතින් ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේක මේ විදිහට print වෙලා ඉවර වුණාට පස්සේ 3D printer එක print වෙන එක නවතිනවා. නවතුනාට පස්සේ මේක අපිට අරගන්න පුළුවන්. ඉතින් මේකට print එක දාන්නේ මෙහෙමයි. මේ තියෙන්නේ කම්පියුටර් එකේ ඒ print එක මේ software එක Ultimate Cura කියන software එක අපි භාවිත කරන්නේ. ඉතින් මේකට අපේ 3D model එක දාලා මේ මෙතනින් අපිට settings එහෙම හදන්න පුළුවන් මේකට අවශ්‍ය settings. මේ settings හදුවට හදලා අපිට තියෙන්නේ මේකේ මෙතන බටන් එකක් එනවා. ඒ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ අපිට මේ අපේ G code file එක අපිට memory card එකට save කරගන්න පුළුවන්. ඉතින් G code වලින් තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඒ විදිහට තමයි 3D printer එකක් වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට 3D printers ගැන අවිස්තරව ඔයගොල්ලන්ට වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ කේක් කොටස් කොහොමද වැඩ කරන්නේ? part cooling fan එක කියන්නේ මොකද්ද? hot end එක ඇතුළ කොහොමද තියෙන්නේ? ඒ වගේ දේවල්. ඒ වගේම මේ බෝඩ් එක වැඩ කරන්නේ කොහොමද? මේකේ කෝඩ් එක මොකද්ද? ඇත්තටම මේ කෝඩ් එක Merlin කියන ෆර්ම්වෙයාර් එකෙන් තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මේ ෆර්ම්වෙයාර් එක ඔයගොල්ලෝ කන්ෆිගර් කරගන්න ඕනේ මේ වගේ කොට දානකොට. ඒකට එහෙම කරගන්න කොහොමද? ඒ වගේම ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තනියම 3D printer එක හදන්නේ කොහොමද කියන එකත් ඔයගොල්ලන්ට කියලා දෙනවා. මම මේ 3D printer එක assemble කරපු විදියත් ඔයගොල්ලන්ට කොටසෙන් කොටස කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලොත් මේ වීඩියෝ සීරීස් එකට කැමති නම් පහලින් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක නරඹුවට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. අපි අලුත්ම වීඩියෝ එකකින් ආයි හම්බෙමු. සුබ දවසක්.